පුද්ගලයෙක් විදිහට සාර්ථකව ගැටලු වලට අභියෝග වලට මුහුණ දෙන කෙනෙක් වෙන්නේ කොහොමද? මේක අපි හැමෝටම තියෙන ගැටලුවක් වෙන්න පුළුවන්. එතකොට මම හිතන්නේ ගොඩාක්ම වැදගත් දේ තමයි අපි පොඩි කාලේ ඉඳලම ප්‍රශ්න වලට අභියෝග වලට වෙනස් අවස්ථාවලට මුහුණ දෙන එකෙන් තමයි අපි ඉගෙන ගන්නේ කොහොමද දෙයකට සාර්ථකව මුහුණ දෙන්නේ කියලා. එතකොට සමහරවිට ඒක අපි මේ යාළුවෝ ගොඩක් මැද සෙල්ලම් කරන එකෙන් වෙන්න පුළුවන්. එතකොට යාළුවෝ අපි දන්නවා දරුවෝ සෙල්ලම් කරනකොට රණ්ඩු වෙනවා, තරහ වෙනවා, යාළු වෙනවා. ඒකට එහෙම තමයි අපි ඉගෙන ගන්න කොහොමද සමාජයක් තුළ ජීවත් වෙන්නේ, කොහොමද අපි අන්තර්පුද්ගල සම්බන්ධතා පවත්වාගෙන යන්නේ කියලා. එතකොට මේ ජීවිතය ගැන ඉගෙන ගන්න, අභියෝග ගැන ඉගෙන ගන්න, දිනන්න මෙන්ම පරදින්න ඉගෙන ගන්නත් අපි දරුවන්ට අවස්ථාව ලබලා දෙන්න ඕනේ. සමහරවිට දෙමව්පියෝ විදිහට අපි දරුවන්ට ආදරය නිසා අපි ඒගොල්ලෝ ගොඩාක් ආරක්ෂා කරන්න හදනවා. හැබැයි ඒක ඇත්තට මේ වැඩිපුර ආරක්ෂා කිරීම දරුවන්ට ඒ තරම්ම හොඳ දෙයක් නෙමෙයි. අපි ඒගොල්ලන්ව ආරක්ෂා කරන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඒගොල්ලන්ගේ කායික ආරක්ෂාව තියෙන්න ඕනේ, මානසික ආරක්ෂාවක් තියෙන්න ඕනේ භයානක දේවල් වලින්. නමුත් එදිනෙදා ජීවිතයේ තියෙන දේවල් වලට මූණ දෙන්න දරුවන්ට අවස්ථාව ලබලා දෙන්න. ඒගොල්ලන්ට එතකොට ඉගෙන ගන්න අවස්ථාව ලබලා දෙන්න. ඒගොල්ලන්ට ඕනේ හැමදේම හැමතිස්සෙම ලැබෙන්නේ නැහැ කියලා. සමහර වෙලාවට වෙන කෙනෙක්ට ලැබෙන්න පුළුවන්, අපිට ලැබෙන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් ඒක ජීවිතේ ගැටලුවක් කරගන්න නැතුව අපේ ඉලක්කයට යන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න අවස්ථාව ලැබලා දෙන එක වැදගත්. එතකොට ඒක කරන්න පුළුවන් ඕගලන්ට විතරයි. එතකොට දරුවන්ව ක්‍රීඩාවලට යොමු කර ගැනීම, ඔය සමාජ ක්ලබ්ස් වගේ ඒවා තියෙනවා. එතකොට ඒ වගේ වට යන්න ක්ලබ්ස් කියලා මම කියන්නේ ඉන්ටරැක්ට් ක්ලබ්, රොටරැක්ට් ක්ලබ් ඔය වගේ ඒවා තියෙනවා. හැම ඉස්කෝලේ තුලම පාසල තුලම තියෙනවා. ඒ වගේ අවස්ථාවට මුහුණ දෙන එකෙන් ස්වාධීන වෙන්න දෙන එකෙන් දරුවගේ පිඟාන ඕගලන් හොදන්නේ නැතුව දරුවටම හොදන්න ඉඩ දෙන එකෙන් දරුවට ගෙදර එයාගේ වයසත් එක්ක එයා එන්න වයස යනකොට ඒ වයස අනුව එයාට රාජකාරීන් බාර දෙන්න, වගකීම් බාර දීමෙන් ඕගලන්ට මේ ඉපදුන ගමන් කිසිම දෙයක් දන්නේ නැති, කිසිම දෙයක් කරන්න බැරි චූටි දරුවෙක් අවුරුදු 18 දී තමන්ගේ කකුල් දෙකෙන් හොඳට ශක්තිමත්ව හිට ගන්න පුළුවන් පුද්ගලයෙක් කරන්න ඒ වගකීම තියෙන්නේ ඕගලන්ට. ඕගලන්ට විතරයි ඒක කරන්න පුළුවන්. ඒක කරන්න නම් දරුවාට ඒ අභියෝග වලට මුහුණ දෙන්න ඉඩ දෙන්න.